හොඳයි. අයිබෝන් ළමයි මේ අපි එතකොට දැනට කර්මාන්ත රසායනයේ පාඩමේ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ රසායනික කර්මාන්තය යටතේ කර්මාන්ත හතරක් කතා කරලා තියෙනවා. අද ඒකේ අන්තිම කර්මාන්තය පටන් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. එතකොට කඩදාසි නිෂ්පාදනය. දැන් කඩදාසි නිෂ්පාදනයට යන්න කලින් පොඩ්ඩක් අපි මේ අර මුල් කර්මාන්ත හතර බලලා නැත්නම් පොඩ්ඩක් ආයෙ නැවත මතක් කරගෙන යන්නම්. අපි මුලින්ම කතා කරා සබන් නිෂ්පාදනය, ඒ වගේම ජෛව ඩීසල් නිෂ්පාදනය, ඊට පස්සේ කතා කරා තීන්ත නිෂ්පාදනය සහ අන්තිමට කතා කරා ෆොස්ෆේට පොහොර නිෂ්පාදනය. මම හිතන්නේ මේ හතර අපි දීර්ඝව සාකච්ඡා කරා. ඉතින් ඔයාලට පේපරේදී කිසිම කාරණයක් මිස් වෙන්නේ නැති විදිහට සම්පූර්ණයෙන්ම මේක සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් වීඩියෝ එක හරියට බැලුවා නම් ඒ වගේත් එක්කම ප්‍රශ්න ටික හරියට කරගත්තා නම් මම හිතනවා සෑහෙන සැලකිය යුතු මට්ටමකට ඔයා දැන් ඉන්නවා කියලා. හරි. දැන් එතකොට අපේ ඊළඟ කොටස කඩදාසි නිෂ්පාදනය. ඒතකොට ටියුට් එකක් අරගෙන අපි වෙනදා වගේම ලෑස්ති වෙමු. කඩදාසි නිෂ්පාදනය කතා කරනකොට අපි මුලින්ම කතා කරන්නේ ලංකාවේ මේ ලංකාව විතරක් නෙමෙයි ලෝකෙම කඩදාසි නිෂ්පාදනය කරන්න ප්‍රමුඛව ගන්න අමුද්‍රව්‍ය මොනවද කියන එක. හිතන්නවා සාමාන්‍යයෙන් කඩදාසි ගැන කතා කරනකොට කියනවා කඩදාසි අඩුවෙන් භාවිතා කරන වර්තමාන වෙනකොට ලොකු නැඹුරුවක් ඇවිල්ලා දෙනවනේ කඩදාසි භාවිතය අඩු කරමු කියලා. ඒකෙදිත් කියනවා මේ වනාන්තර පරිස්සම් කරන්න කඩදාසි භාවිතය අඩු කරමු කියලා. ඒතකොට දැන් තේරෙන්න ඕන කඩදාසි වනාන්තරය අතර සම්බන්ධයක් තියෙනවනේ පුතේ. අපි දන්නවා සාමාන්‍යයෙන් ශාකවල තියෙන ශාක සෛලයේ තියෙන සෙලියුලෝස් තන්තු වලින් තමයි මේ කඩදාසි හැදෙන්නේ. මේ අපේ ටියුබ් ගන්න කඩදාසි පවා හැදෙන්නේ ශාක සෛලවල තියෙන සෙලියුලෝස් වලින්. ඒතර මේ ශාකයක තියෙන නැත්නම් මේ ලීයක තියෙන සෙලියුලෝස් තන්තු මේ කඩදාසියක් වගේ තුනී දෙයක් බවට පත්වීමේ ක්‍රියාවලිය තමයි මේ කතා කරන්න යන්නේ. සහ ශාකවල තියෙන අර වර්ණයක් තියෙන දැඩි බවකින් යුක්ත ඒ ද්‍රව්‍ය මෙහෙම ඉතා සුමුදු නැත්නම් ඉතා තුනී ද්‍රව්‍යයක් බවට පත් වෙන්නේ කොහොමද කියන එක තමයි මෙතන කතා කරන්නේ. හරි. දැන් අර අමුද්‍රව්‍ය වලට එමුකෝ. අපි දැන් දන්නවා අමුද්‍රව්‍යයක් විදිහට ගත්තාම ශාක ආශ්‍රිත අමුද්‍රව්‍ය තමයි එතකොට මේක භාවිතා වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ලංකාවේ සහ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ලෝකෙම මේකෙදි ගන්න ගොඩාක් වෙලාවට කඩදාසි නිෂ්පාදනයට ගන්න ප්‍රධානම ශාක විදිහට භාවිතා කරන්නේ පයිනස් හා යූකැලිප්ටස් කියන ශාක දෙක. අපි දැන්නම දන්නවා පයිනස් යූකැලිප්ටස් කියලා කියන්නේ වනවගාවල භාවිතා කරපු ප්‍රධාන ශාක දෙකක්. එතකොට ලංකාවෙත් මේක වනවගාවල යොදා ගන්නවා. ඒ වගේම මේක සොෆ්ට් වුඩ් එකක් කියලා අපි කියනවා. සාමාන්‍යයෙන් අර දෘඩ බව ටිකක් අඩු විදිහට තමයි මේක හැදිලා තියෙන්නේ. මේ සොෆ්ට් වුඩ් එකක් විදිහට අපිට මේක තියෙන නිසා පහසුවෙන්ම මේ කඩදාසි නිෂ්පාදනයට යොදා ගන්න පුළුවන්. ඊට අමතරව එතකොට මේ පයිනස් යූකැලිප්ටස් කියන මේ දැවවලට අමතරව ලංකාවේ වගේ නම් පිදුරු භාවිතා කරනවා. ඒ වගේම තමයි ලී කුඩු වගේ දේවල්. දැන් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය හાર્ඩ්වුඩ් වලින් පවා ඉවත් වෙන ලී කුඩු තියෙන ඩස්ට් එක තියෙන්නේ. ඒ සෝඩස්ට් එක කියන එක. අන්න ඒක භාවිතා කරන්න පුළුවන් අපිට කඩදාසි නිෂ්පාදනයට. එතකොට බලන්න පොඩ්ඩක් අපි නෝට් එක බලමු. කඩදාසි ලෝක සෑම ශේෂ්ත්‍රයකම අත්‍යවශ්‍ය අංගයක් බවට පත්වෙන ද්‍රව්‍යකි. කඩදාසි නිෂ්පාදනයේදී ප්‍රධාන ක්‍රම දෙකක් භාවිතා කරමින් විවිධ කඩදාසි වර්ග නිර්මාණය කර අපි ඉස්සරහට මොකක්ද ක්‍රම දෙක කියලා කතා කරමු. එතකොට කඩදාසි නිෂ්පාදනයේ ලෝක භාවිතා කරන ප්‍රධාන අමුද්‍රව්‍යනේ ලී කුඩු, පිදුරු, පයිනස් ද්‍රව, ඒ වගේම යූකැලිප්ටස් ද්‍රව. ඔන්න ඔය ටික තමයි අපේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට දෙන්නේ. මම ඊට අමතරව තව පොඩි කාරණයක් අට දීලා තියෙනවා. මොකද්ද? මේ කියපු හතරට අමතරව ලංකාවේ වගේ නම් මේ ලංකාව විතර නෙමෙයි මෙතන වෙන ඉන්දියාව වගේ භාවිතා කරනවා. මේ අලින්ගේ මල පහ භාවිතා කරලත් කඩදාසි නිෂ්පාදනය කරනවා. කියන්නේ දැන් මොකද අලින් ආහාර ගත්තට පස්සේ ඒගොල්ලන්ගේ පිටවෙන මල පහවල තන්තු බව අධිකයිනේ. ඒ කියන්නේ ජීර්ණය සම්පූර්ණයෙන්ම වෙලා නැහැ. එතකොට මේක පිරිසුදු කරලා මේ තියෙන තන්තු භාවිතා කරලා අපිට කඩදාසි නිෂ්පාදනයට ගන්න පුළුවන්. ඒතකොට අලින්ගේ මල පහ භාවිතා කරලා පව කඩදාසි නිෂ්පාදනය කරනවා. එතකොට හැබැයි ඔයගලන්ට කිව්වොත් එහෙම කඩදාසි නිෂ්පාදනයේ ප්‍රධාන අමුද්‍රව්‍ය මොනවද කියලා හොඳම දේ තමයි යූකැලිප්ටස් දැව, පයිනස් දැව, ඒ වගේම පිදුරු වගේ දෙයක් ලියන එක. ලී කුඩු හරි ප්‍රශ්නයක් නැහැ. හරි. එතකොට ඊළඟට බලන්න කඩදාසි නිෂ්පාදනයේ අපි කතා කරනවා පුතේ මේ ප්‍රධාන පියවර. ඒ කියන්නේ කඩදාසි නිෂ්පාදනය ගත්තොත් එහෙම කඩදාසි නිෂ්පාදනයේ දැන් ක්‍රියාවලිය ඉස්සරහට කොහොමද කතා කරනවනේ. නමුත් මේ ක්‍රියාවලිය අපි ප්‍රධාන අදියර කීපයකට බෙදනවා. ඒක පොඩ්ඩක් අපි ඉගෙන ගමු. පළවෙනි එක මේකම පියවර අතරම අදියර 4කට බෙදනවා. අදියර 4කට කඩදාසි නිෂ්පාදන ක්‍රියාවලිය. පළවෙනි එක තමයි මුලින්ම කඩදාසි නිෂ්පාදනයේදී අපි පල්පය හදන්න ඕනේ. එක පල්පය සෑදීම.
පල්පය සෑදීම. මම හිතන්නේ ටියුට් එකේ එතන ඔයාට යම් කිසි ඉඩක් තියලා තියෙන්නේ නේ. බලන්න ටියුට් එක දිහා. එතන තියෙන ඉඩක් තියලා තියෙන නිසා අපි ඒ ටික ලියා ගමු නේ. 1 2 3 4 දාලා පල්පය සෑදීම. ඊළඟට දෙවෙනි එක ෂීට් සෑදීම. ෂීට් සෑදීම. හරි ෂීට් එක හදනවා. ඊළඟට තෙත් කිරීම. තෙත් කිරීම. අන්තිම එක වියලීම හා ආලේපනය. වියලීම හා ආලේපනය. හරි. දැන් මේ එකින් එක පොඩ්ඩක් කතා කරගෙන යමු. ඇත්තට මේකද අපේ process එකේදී ගොඩක් වෙලාවට මේ පල්පය සෑදීමේ කියන ක්‍රියාවලිය තමයි අපිට වැදගත් වෙන්නේ. ෂීට් සෑදීම, තෙත් කිරීම, වියලීම හා ආලේපනය යම් ප්‍රමාණයක් මම කතා කරනවා. නමුත් ඇත්තට මේක අර මෙකැනිකල් process එකක්. නැත්නම් මැෂින් ආශ්‍රිත වෙන ක්‍රියාවලියක්. අපිට මේක අර පල්පය සෑදීමේ ක්‍රියාවලිය තමයි වැඩිපුර කතා කරන්නේ. හරි. අරගෙන අපි එකෙන් පටන් ගමු. මොකද්ද? මුලින්ම කරන්න ඕනේ පල්පය කියලා දෙයක් හදන්න ඕනේ. දැන් අපි ගන්නේ ලී කුඩු. එහෙම නැත්නම් දැව. ඇත්තම දැව කිව්වට මේක භාවිතා කරනකොට මේකට ගන්නේ දැව පතුරු. අපි කියන්නේ wood chips කියලා. wood chip එකක් කියලා කියන්නේ නිකන් ඒ දැව අරගෙන ඉවරලා දැව ඉතා කුඩා කොටස් බවට පත් කරනවා. පොඩි පොඩි පතුරු බවට පත් කරනවා. මම අන්තිමට වීඩියෝ එකක් පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට මේ දැව පතුරු කියන්නේ මොන වගේ එකක්ද කියන අදහසක් ගන්න පුළුවන්. කුඩා දැව පතුරු බවට පත් කරනවා. එතකොට ඒක තමයි මේ මුලින්ම පල්පය බවට පත් කරගන්නේ. මොකද්ද බලමු පල්පය හදනවා කියලා කියන්නේ? බලන්න. හරි. එතකොට පල්පේ නිකන් සරලම උදාහරණයක් වුත් ඔයා හිතන්න wood chips ටිකක් අරගෙන හරිද? ඒ කියන්නේ ලී පතුරු ටිකක් අරගෙන මට පුළුවන් නම් මේක ක්‍රම දෙකක් ඉස්සරහට කතා කරනවා නිකන් දියාරු උකු ද්‍රාවණයක් බවට පත් කරගන්න. නිකන් හරියට කඩදාසි ටිකක් අර පෙඟිල වතුරට දිය වුණාට පස්සේ නිකන් හැදෙන්නේ සුදු පාට කිරි පැහැති ද්‍රාවණයක් කඩදාසි සියල්ලම දිය වෙච්ච. ඇත්තටම අන්න ඒක තමයි පල්පය කියලා. කඩදාසිය අවසානයේ ජලයේ දිය කරාම හැදෙන්නේ මේ කියන පල්පයමයි. අන්න ඒ වගේ පල්පයක් අපි හදා ගන්නවා අර ලී පතුරු වලින්. ඒතකොට ඒක ලොකු process එකක්. ඒක තමයි ඉගෙන ගන්නවා කියලා කියන්නේ. ඒක ලේසි නෑ. එතකොට ඔයාගේ ටියුට් එකේ බලන්න කඩදාසි නිෂ්පාදනයේ පළමු පියවර පල්පය සෑදීම. පළවෙනිම වැඩේ ඒක. එතන මේ පල්පය හදන එකේ ප්‍රධාන අරමුණු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ශාක කොටස් වල ඇති ලිග්නීන් ඉවත් කර සෙලියුලෝස් තන්තු වෙන් කර ගැනීම. මේක තමයි ඔයගොල්ලන් TG එකේ ටීචර්ස් ගයිඩ් එකේ දීලා තියෙන නිර්වචනය. මොකද්ද? මේක ප්‍රධානම එක තමයි පල්පය හදන එකේ මූලික අරමුණ. මේ පල්පයක් හදාගන්නේ මොකද? අර ශාක කොටසේ තියෙන සෙලියුලෝස් තන්තු. අතන ශාක කොටස හැදිලා තියෙන සෙලියුලෝස් වලින්. අපි දන්නවා ශාක සෛල කියන්නේ සෙලියුලෝස් සෛල බිත්තියක් තියෙනවා. එතකොට මේ සෙලියුලෝස් තන්තු වෙන් කරන්න, ගලවන්න පළවෙනියටම අපි කරන්නේ පල්ප් එක හදන එක. පල්ප් එකේදී තමයි මේ සෙලියුලෝස් තන්තු වෙන් වෙන්නේ. හැබැයි සෙලියුලෝස් තන්තු බැඳලා තියෙනවා ලිග්නීන් කියන සංයෝගයෙන්. ඉතින් ලිග්නීන් ටික අයින් කරලා තමයි ගොඩක් වෙලාවට මේ ගලවන්න වෙන්නේ. හැබැයි එක ක්‍රමයක් තියෙනවා ලිග්නීන් අයින් කරන්නේ නැතුව යාන්ත්‍රිකව පල්පය හදන ක්‍රමය මම ඊටතර ඔය කියන්නම්. දැනට මතක තියාගන්න මොකද ලිග්නීන් දිය කරලා සෙලියුලෝස් තන්තු වෙන් කිරීම පළවෙනි දේ. හරිද? දෙවෙනි දේ තමයි පල්පය හදන එකේ අරමුණ මේ ලී වල තියෙන පාට ඉවත් කරන්න නැත්නම් විරංජනය කරන්න. වර්ණයට හේතු වන සංයෝග ටික ඉවත් කරන්න තමයි දෙවෙනියට පල්පය හදන එකේ අරමුණ වෙන්නේ. ඒ කියන්නේ පල්ප් එක සෑදීමේ ප්‍රධාන අරමුණ දෙකයි ලිග්නීන් ඉවත් කර සෙලියුලෝස් තන්තු වෙන් කිරීම සහ විරංජනය කිරීම. ඔන්න අරමුණු දෙක. අය කියන්නම් පල්පේ සෑදීමේ අරමුණු දෙකයි ලිග්නීන් ඉවත් කරලා සෙලියුලෝස් තන්තු වෙන් කරගන්න එකයි විරංජනය කරන එකයි. විරංජනය කියන්නේ මොකක්ද කියලා කිව්වොත් අර වර්ණයට හේතු වන සංයෝග ඉවත් කරලා සුදු පැහැති පල්පයක් හදාගන්න එක. සුදු පාට කරගන්න. දැන් ලී තියෙන අමුතු දුරු පාටනේ. හරි. ඊට පස්සේ බලන්න පල්පය සෑදීමේ ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. හරිද? ඒතකොට මම හිතන්නේ ඒක ලියලා තියෙන නිසා ඔයාලට ලියන දෙයක් නෑ. ප්‍රධාන අරමුණු දෙක ලියලා තියෙනවා. පල්පය සෑදීමේ ප්‍රධාන ක්‍රම දෙක කියලා ඊට පස්සේ ප්‍රධාන ක්‍රම දෙක කතා කරනවා. බලන්න මොකක්ද කියලා. අන්න ඒක අපි ටිකක් කියන්න තියෙන දෙයක්. මෙන්න මේ පල්පය හදන එක අපිට බෙදන්න පුළුවන් පුතේ ප්‍රධාන ක්‍රම දෙකකට. එක රසායනික ක්‍රමය. රසායනික ක්‍රමය. දෙක යාන්ත්‍රික ක්‍රමය. යාන්ත්‍රික ක්‍රමය. සාමාන්‍යයෙන් යාන්ත්‍රික ක්‍රමය තමයි බහුලව භාවිතා කළේ මේ ඉස්සර. සාමාන්‍යයෙන් චීනයේම කඩදාසි නිෂ්පාදනය මුලින්ම ආරම්භ කරනකොට මේ යාන්ත්‍රික ක්‍රමය තමයි භාවිතා කරන්නේ. අපේ ලංකාවේ භාවිතා කරලා තියෙනවා. ඒතර රසායනික ක්‍රමය තමයි පසුකාලීනව හොයාගන්නේ. ඒක බලමු මේකේ වෙනස මොකක්ද කියනකො යාන්ත්‍රික ක්‍රමයේදී කරන්න පුතේ
යම් ශාක කොටසක් නැත්නම් ඒ කියන්නේ සෙලියුලෝස් තන්තු කොටසක් අරගෙන අපි මේක මේ මෙකැනිකල් ෆෝස් එකක් නැත්නම් යාන්ත්‍රික බලයක් භාවිතා කරලා මේක පොඩි කරනවා. මේ බලයක් දීලා ඇඹරීම, තැලීම, පොඩි කිරීම මගින් අර සෙලියුලෝස් තන්තු එකිනෙක වෙන් කරගන්න බලනවා. හරිද? ඇඹරීම, තැලීම, පොඩි කිරීම මගින් සෙලියුලෝස් තන්තු වෙන් කරගන්න බලනවා. එතකොට අපිට පුළුවන් ලොකු පවර් එකක් දුන්නාට පස්සේ අර සෙලියුලෝස් තන්තු ටික ටික වෙන් වෙනවා. නම් මේකට දෙන වතුර දාලා ගොඩක් මේක අර ජලය දියවීම මගින් මේකේ softness එක වැඩි වෙන දීලා ඊට පස්සේ දිගටම mechanical pressure එකක් දීලා නේද? යාන්ත්‍රික තෙරපුමක් දීලා තමයි මේක සෙලියුලෝස් තන්තු වෙන් කරන්න ඕනේ. ඒක එක ක්‍රමයක්. ඒක තමයි යාන්ත්‍රික ක්‍රමය. හරිද? එතනදී අර සෙලියුලෝස් තන්තු යාන්ත්‍රිකව කඩනවා මිසක් පොඩි පොඩි කොටස් වලට අර ලිග්නීන් දිය කිරීම කරන්නේ නැහැ. ලිග්නීන් වලින් තමයි සෙලියුලෝස් තන්තු බැඳලා තියෙන්නේ. හරිද? දැන් උදාහරණයක් මම ගත්තොත් එහෙම රූපයක් විදිහට වා හිතන්නේ මෙන්න මෙතනදී එහෙම සෙලියුලෝස් තන්තු තියෙනවා කියලා අපිට ඇහැට පේන්න මෙන්න මෙහෙම. හරිද? එතන මේව ඇලිලා තියෙන්නේ මෙන්න මෙහෙම මේ ලිග්නීන් වලින්. මෙහෙම ලිග්නීන් වලින් නිල් පාට මම අදින එතන ලිග්නීන් ටික. ලිග්නීන් වලින් මේව ඇලිලා තියෙනවා. හරිද? එතකොට දැන් ඔය ලිග්නීන් දිය කරන්නේ නැහැ. හැබැයි යාන්ත්‍රික තෙරපුමක් දීලා මේ සෛල මේ සෙලියුලෝස් තන්තු වෙන් කරන එක තමයි මේකෙදි කරන්නේ. කොහොමද ඉතින් සෙලියුලෝස් තන්තු වෙන් වෙනවනේ. එතකොට පල්පේ නිර්මාණය වෙනවා. හරිද? හැබැයි මෙතනදී රසායනික ක්‍රමයේදී කරන්නේ මේ යාන්ත්‍රික තෙරපුමක් දෙන්නේ නැහැ අපි. අපි ඒ වෙනුවට කරන්නේ මොකද්ද? ඒ වෙනුවට අපි මේක රසායනිකව මේ ලිග්නීන් දිය කිරීම කරනවා. يعني කිමිකල් එකක් දාලා අනේ කෙමිකල්ස් වලින් මේ ලිග්නීන් දිය කරනවා. දැන් ලිග්නීන් ටික දිය වුණාම මොකද වෙන්නේ? ඒ ලිග්නීන් වලින් බැඳ තියලා තියෙන සෙලියුලෝස් තන්තු ටික වෙන් වෙලා ඉන්නවා නේ. ඒතර අන්නේ විදිහට සෙලියුලෝස් තන්තු වෙන් කිරීම තමයි රසායනික ක්‍රමයේදී වෙන්නේ. හරිද? හැබැයි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? යාන්ත්‍රික ක්‍රමය පැරණි ක්‍රමය වුණාට සාමාන්‍යයෙන් අපි දාන අපි කියන wood chips යම් ප්‍රමාණයක් දානවා කියලා. ඒ දාන ඒවෙන් 90% විතර අපිට මෙන්න මේ ක්‍රමයේදී පල්පේ නිෂ්පාදනය කරගන්න පුළුවන්. يعني yield එක වැඩි නැත්නම් ඵලදාව වැඩි මෙතනදී. හේතුව මොකද්ද? යාන්ත්‍රික ක්‍රමයේදී අර සෙලියුලෝස් තන්තු අපි දිගටම වෙන් කරන නිසා ඒ සෙලියුලෝස් තන්තු ගොඩාක් හොඳට වෙන් වෙලා අපිට පල්පේ වැඩිපුර ලබා ගන්න පුළුවන්. නමුත් රසායනික ක්‍රමයේදී අපි කියනවා අපිට පල්පේ හම්බ වෙන්නේ 50ක් විතර වගේ කියලා. කියන්නේ ඇත්තටම එතනදී අර ඵලදාවේ යම් අඩුවක් තියෙනවා. ඒ කියන්නේ පල්පේ අපි දාන wood chips ප්‍රමාණයට සාපේක්ෂව අපිට පල්පේ අඩු වෙන ලැබෙනවා. මොකද අපි කිමිකල් භාවිතා කරලා තමයි ලිග්නින් දිය කරගන්නේ. හැබැයි පසු කාලෙම මෙහෙමයි. අපි දැනට මුලින්ම භාවිතා කරපු රසායනික ක්‍රම වලට වඩා දැන් භාවිතා කරන රසායනික ක්‍රම හොඳ අපි ක්‍රම දෙකම කතා කරනවා. එකක් අපි කියනවා කලින් තිබුණේ අපිට ඇත්තටම ඔය සල්ෆයිඩ් ක්‍රමය වගේ එකක්. දැන් අපි ඒක ඔය ක්‍රාෆ්ට් ක්‍රමයට ගිහිල්ලා තිනවා. අපි ඉස්සරහට කතා කරපු ක්‍රම දෙක මොකද්ද කියන්නේ. ඔය රසායනික අපි ක්‍රම දෙකක් කතා කරනවා. මම හිතන්නේ යාන්ත්‍රික ක්‍රමය කියන අයිඩියා එකක් ආවා. ඒකට යාන්ත්‍රික ක්‍රමයේදී අර යාන්ත්‍රික තෙරපුමක් නැත්තම් ඇඹරීම, තැලීම, පොඩි කිරීම වගේ යාන්ත්‍රික බලයක් භාවිතා කරලා තමයි පල්පේ නිෂ්පාදනය කරන්නේ. ඒක වාසියක් තියෙනවා කියලා දැන් ඔයාලට තේරෙන්නත් ඕන. ඒ වගේම ඒ තන්තු වාසිතව ලිග්නීන් ඉතුරු වෙලා තියෙනවා කියන එක තේරෙන්නත් ඕන. ඒක ඉස්සරහට වැදගත්. හැබැයි මෙතනදී මොකද වෙන්නේ? මෙතනදී ලිග්නීන් සම්පූර්ණයෙන්ම අපි දිය කරලා තමයි පල්පේ හදන්නේ. ඒක ලිග්නීන් කියන ප්‍රමාණය අපි ගොඩක් අඩුයි. මොකද ලිග්නීන් ටික අයින් කරනවා කෙමිකල්ස් වලින්. හරි. දැන් බලන්න එතකොට ඒ ටික සම්පූර්ණයෙන්ම දාලා දිනවා රසායනික ක්‍රම යාන්ත්‍රික ක්‍රම කියලා ටියුබ් එකේ දෙපැත්තට බෙදලා පල්පේ 50ක් සෑදී පල්පේ 90ක් සෑදී කියලා තියෙන. ඒතර මේ 90 50 කියලා කියන්නේ අපි මුලින් භාවිතා කරන ප්‍රමාණයට සාපේක්ෂව. ඒ කියන්නේ wood chips ප්‍රමාණයට සාපේක්ෂව. ඊළඟට රසායනික ක්‍රමයේදී නෝ ලිග්නින් සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. නමුත් යාන්ත්‍රික ක්‍රමයේදී ලිග්නින් යම් ප්‍රමාණයක ශාක තන්තු ආශ්‍රිතව තියෙනවා කියලා තියෙනවා. මම මේ දිනවල කතා කරේ. ඊළඟට පල්පේ සෑදීමේ ප්‍රධාන ක්‍රම දෙකකී ඒ දෙක පල්ලෙහා නෝට් එකේ උත්තයි දාලා තියෙනවා. හරි. දැන් අපි මේ දෙකෙන් එකක් කතා කරන්න පටන් ගමු. මොකද්ද? අපි යාන්ත්‍රික ක්‍රමය අන්තිමට තියමු. මුලින් පටන් ගමු රසායනික ක්‍රමය. හරිද? හරි. එහෙනම් රසායනික ක්‍රමයට අර ටියුබ් එක තියෙන නිසා මම අද ටියුබ් එක ෂෙයා කරන්නේ නැහැ. අපි බෝල්ට් එක කරගෙන යනවා. අන්තිමට වීඩියෝ එක දාලා එතනදී කතා කරන්න නේද? හරිද? බලන්න මේක. රසායනිකව පල්පේ සෑදීම. මෙහිදී රසායනික ද්‍රව්‍ය මගින් ශාක කොටස් වල ඇති ලිග්නින් දිය කර සෙලියුලෝස් තන්තු වෙන් කර ගැනීම සිදු කරයි. ඔන්න හයිලයිට් කරගෙන දැන් මම කියලා දීපු කොටස. මොකද්ද? මේකෙදි වෙන්නේ රසායනික ද්‍රව්‍ය වලින් ලිග්නින් දිය කරලා තන්තු වෙන් කරගන්න එක. සෙලියුලෝස් තන්තු වෙන් කරගන්න එක. කඩදාසි නිෂ්පාදනයේදී භාවිත කරන රසායනික පල්පය සෑදීමේ ක්‍රම දෙකකී ප්‍රධාන ක්‍රම දෙකයි. මේක ගොඩක් තැන්වල කට්ටිය පටලවනවා. මම දැකලා තියෙනවා.
හැබැයි මම දත් කියන්නේ මෙහෙම මේකේ ප්‍රධාන ක්‍රම දෙක පුතේ අපි ගන්න මෙන්න මෙහෙම. එකක් සල්ෆේට ක්‍රමය. අනිත් එක සල්ෆයිඩ ක්‍රමය. ප්‍රධාන ක්‍රම දෙක තමයි ඇත්තටම සල්ෆේට ක්‍රමය. අනිත් එක සල්ෆයිඩ ක්‍රමය. ඊට බලමු මෙන්න මේ දෙකේ කතන්දරය මොකක්ද කියලා. මේ සල්ෆේට ක්‍රමයටම තමයි අපි කියන්නේ ඇත්තටම මේක මේ ක්‍රාෆ්ට් ක්‍රමය කියලා කියනවා. ක්‍රාෆ්ට් ක්‍රමය. හරි. ඒ වගේම මේකටම අපි තව කියනවා ශාරීය ක්‍රමය කියලා. මොකක්ද කියන්න? ශාරීය ක්‍රමය. මොකද්ද මේ එතකොට මේ දෙකක් කියන්නේ? සල්ෆේට ක්‍රමය වල තමයි ශාරීය ක්‍රමය සහ සල්ෆයිඩ් ක්‍රමය කියලා කියන්නේ. හරිද? මෙන්න මේ දෙකම එකක් එතකොට. හරිද? මේක වෙනස්. හරිද? සල්ෆයිඩ් ක්‍රමය වෙනස්. හරිද? බලමු මේ දෙකේ වෙනස මොකක්ද කියලා. මේ දෙකම රසායනික ක්‍රම. මේ දෙකම රසායනික ක්‍රම. බලන්න මේ දෙකේ වෙනස මොකක්ද කියලා. මේ ක්‍රාෆ්ට් ක්‍රමය කියන එක අතර මේකම අලුතින් හොයාගත්ත ක්‍රමය. ඒ කියන්නේ මෙයාට වඩා මෙයා පොඩ්ඩක් ඉෆෙක්ටිව්. මෙන්න මේ ක්‍රමය ඉෆෙක්ටිව්. සාමාන්‍යයෙන් ওই ලිග්නින් ප්‍රමාණය වැඩි ශාක ද්‍රව්‍ය රසායනික ක්‍රමය මගින් අපි මේ ලිග්නින් ඉවත් කරනවා නම් නැත්නම් කඩදාසි නිෂ්පාදනය කරනවා නම් අපිට මේකට අමාරුයි. සල්ෆයිඩ් ක්‍රමයේදී වැඩි වෙනවා අඩුයි. හරිද? ගොඩක් වෙලාවට මේක ආම්ලික මාධ්‍යයක වෙන්නේ. සල්ෆයිඩ් ක්‍රමය ආම්ලික මාධ්‍යයක වෙන්නේ. මේක එහෙම නෙමෙයි. මේක පාර්ශ්වික මාධ්‍යයක වෙන්නේ. මේක පසුකාලීන හොයාගන්න ක්‍රමයක්. භස්මයක් භාවිතා කරලා ඒතර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භාවිතා කරලා තමයි ක්‍රාෆ්ට් ක්‍රමය යන්නේ. ඒක ශාරීරික ක්‍රමය කියලා කියන්නේ. ඒතර මෙතනදී අර ලිග්නින් ද්‍රව්‍ය වැඩි ඒවා අයින් කරන්න අපිට ක්‍රාෆ්ට් ක්‍රමය භාවිතා කරන්න පුළුවන්. බලන්න ඔයාගේ නෝට් එකේ ඒක තියෙනවා. හරිද? එතකොට නෝට් එක බලමු අපි. ක්‍රාෆ්ට් ක්‍රමය, ශාරීරික ක්‍රමය නැත්නම් සල්ෆේට් ක්‍රමය කියලා කියනවා. වර්ග දෙකයි ක්‍රාෆ්ට් ක්‍රමය, ශාරීරික ක්‍රමය, සල්ෆේට් ක්‍රමය. අනිත් එක සල්ෆයිඩ් ක්‍රමය. එතන පළවෙනි එක දෙනවා ක්‍රාෆ්ට් ක්‍රමය. බලන්න මේකේ මොනවද භාවිතා කරන්න කියලා. ඒකද අපි කියනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. දැන් මම ඔයාලට කිව්වනේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දානවා. තව අනිත් සංයෝගය විදියට Na2S සෝඩියම් සල්ෆයිඩ් දානවා. සෝඩියම් සල්ෆයිඩ් දානවා. හරිද? සෝඩියම් සල්ෆයිඩ් අඩයන් සෝඩියම් සල්ෆයිඩ් දානවා. එතකොට මෙන්න මේ මිශ්‍රණය මෙන්න මේක දාලා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සෝඩියම් සල්ෆයිඩ් දාලා අපි මේක සාමාන්‍ය පැය 3-4ක් විතර වගේ සෙල්සියස් අංශක 170ක වගේ උෂ්ණත්වයක රත් කරනවා. සෙල්සියස් 170 විතර වගේ ඉහළ උෂ්ණත්වයක මේක පවත්වා ගන්න ඕනේ. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේක ඇතුලේ අර මේ තියෙන අපි දැන් මේකට දානවනේ දැන් මේ ක්‍රමයේදී මොකද කරන්නේ? මෙන්න මේ ක්‍රාෆ්ට් ක්‍රමයේ මේ ගන්න මෙන්න මේ කෙමිකල් ටික. මේ කෙමිකල් ටික කියමුකෝ. මේ ටිකත් එක්ක රත් කරනකොට අර අපේ මොනවද? wood chips වල නැත්නම් ලී කොටස් වල තියෙන ලිග්නින් දිය වෙලා මේක මෘදු බවට පත් වෙනවා. ලිග්නින් ටික හිමින් දිය වෙලා මෘදු බවට පත් වෙනවා. ලිග්නින් ටික දිය වෙලා කෙලිම ද්‍රාවණයට එකතු වෙනවා. හරිද? අර ලී කොටස නිකන් මෘදු නිකන් පන්තු ටික වෙන් වෙලා යන්න පටන් ගන්නවා. වතුර කළු පැහැති වෙනවා. ඒ කියන්නේ අර ජලීය ද්‍රාවණයේ අර අපේ කිමිකල් මික්ස් එක කළු පැහැති වෙනවා ලිග්නින් ටික දිය වෙමින් සහ වර්ණක යම් ප්‍රමාණයක් දිය වෙනවා. සහ අනිත් එක අර මේ අතන තියෙන තන්තු ටික වෙන් වෙනවා. තන්තු ටික ලිග්නින් දිය වෙන නිසා වෙන් වෙලා යනවා. පැහැදිලිද? ඒතර ඒක ඔයගලන්ගේ උතන කොටුවක් තියෙනවා. අපි මම කැමති ඒක ඇඳ ගන්න ඕන නම් එතන නිකන් මෙන්න මේ වගේ රූපයක් දාලා තියෙනවා ඔයාට. මේ රූපයක් දාලා තියෙනවා. උතන මතක් වෙන්නත් එක්ක ඇඳ ගන්න. උතන මේකට දාන කිමිකල් දෙකක් තියෙනවා. මොකද කිමිකල් දෙක? NaOH දානවා. Na2S දානවා. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ සෝඩියම් සල්ෆයිඩ් දානවා. හරිද? Na2S දානවා. එතකොට ඊට අමතරව මේකට දානවා දැව පත්තු කියලා දාගෙන අපි නම් මේ පැත්තෙන් දැව පත්තු ලියලා උඩ ලියමු Na2S කියලා. Na2S කියලා ලියන්න. හරිද? එතනින් දාන දැව පත්තු. දැව පත්තු. දාලා මේක රත් කරනවා අපි සෙල්සියස් අංශක 170ක වගේ උෂ්ණත්වයක. පැය 3-4ක් අතර කාලයක්. සෙල්සියස් අංශක 170ක වගේ උෂ්ණත්වයක පැය 3-4ක් අතර වගේ කාලයක් රත් කරනවා. හරිද? එතකොට අර ලිග්නින් ටික දී වෙන්න පටන් ගන්නවා. මම හිතනවා වැඩේ පැහැදිලි කියලා. හරිද? එතන නෝට් එකේ ඒක පොඩ්ඩක් අපි දාගමු පුතේ රූපේ. හදලා දාගන්න එක. හරිද?
ඒතර මේකේ මේ සංඛ්‍යාත්මක ගෙවුම් කීපයක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට කියනවා මෙන්න මෙහෙම. ඔය දැවපතුරු අපි ටොන් එකක් ගත්තොත් ටොන් එකක් කියලා කියන්නේ කිලෝ 1000ක් නේ. දැවපතුරු කිලෝ 1000ක් ගත්තොත් එහෙම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කිලෝග්‍රෑම් 150 සහ සෝඩියම් සල්ෆයිඩ් කිලෝග්‍රෑම් 50ක් වගේ භාවිතා කරනවා කියනවා. එහෙනම් අතන කියන්නේ දැවපතුරු ටොන් එකක නැත්නම් කිලෝ 1000කට මේ වගේ කිලෝ 200 විතර ප්‍රමාණයක් භාවිතා කරන්න ඕනේ. හැබැයි එතකොට ඔයගොල්ලන් තේරෙන්න ඕනේ මේ ක්‍රමයේදී යම්කිසි වැඩිපුර කෙමිකල් ප්‍රමාණයකුත් වැය වෙනවනේ. පහින් එකක් විතර කිලෝ එකතු වෙනවනේ. ඒ කියන්නේ මෙතන 1000කට කිලෝ 200ක් විතර දානවනේ. හැබැයි මේකේ පොඩි වාසියක් තියෙනවා. දැන් මම ඔයාලට කිව්වා නේද මෙන්න මෙතනදී අර මේ දාන කෙමිකල්ස් ටික මේ ප්‍රතික්‍රියාවත් එක්ක ලිග්නීන් දිය වෙලා මේ ද්‍රාවණය අර කළු පැහැති වෙනවා කියලා. එතකොට මේකේ අපි පල්පය අපි වෙන් කරලා ගන්නකොට ඉතුරු වෙන අර දැන් කෙමිකල්ස් ටික තියෙන්නේ. අපි පෙරලා ගන්න ද්‍රාවණයේ තියෙන්නේ. අන්නේ ද්‍රාවණයට අපි කියනවා පුතේ බ්ලැක් ලිකර් කියලා. බ්ලැක් ලිකර්. හරිද? බ්ලැක් ලිකර් කියලා. එතකොට ඔය බ්ලැක් ලිකර් කියන එක මුලින් පටන් ගන්න දැන් මුලින් ද්‍රාවණය මුලින් පටන් ගන්නවා අපි කියන්නේ වයිට් ලිකර් කියලා. හරිද? ඒ වයිට් ලිකර් එක තමයි දැන් මෙතන අර ලිග්නින් දියවීම නිසා බ්ලැක් ලිකර් බවට පත් වුනේ. ඒ කියන්නේ කළු පැහැති ද්‍රාවණයක් වුනේ. ඒක දැන් අපිට දැන් අර ලිග්නින් දිය වෙලානේ තියෙන්නේ. දැන් මෙතන වාසිය තියෙන්නේ අපිට මේක රත් කිරීම සහ වෙනත් කෙමිකල් එකතු කිරීම මගින් නැවතත් මේ බ්ලැක් ලිකර් එක වයිට් ලිකර් කරන්න පුළුවන්. කියන්නේ මේ කෙමිකල්ස් ටික නැවතත් අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් ප්‍රතිචක්‍රීකරණය හරහා. ඔකේ පොඩි ප්‍රොසෙස් එකක් කරනවා අපේ සිලබස් එකේ අපි කතා කරන්නේ නැති. උදාහරණයක් මෙහෙම මේ බ්ලැක් ලිකර් කියන එක අර කළු ද්‍රාවණය බ්ලැක් ලිකර් කියන තමයි ඒකට කියන්නේ. බ්ලැක් ලිකර් කියන එක ඊට පස්සේ අපි රත් කරලා තව කෙමිකල් ඇඩ් කරලා ග්‍රීන් ලිකර් කරනවා. ඒ කියන්නේ අර ඒකේ තියෙන අර සංයෝග අඩු කරනවා. ඒ ග්‍රීන් ලිකර් එක නැවතත් අපි වයිට් ලිකර් බවට පත් කරනවා. ඒතකොට මෙතන මේ භාවිතා කරන ඇත්තටම මේ රසායන සංයෝගය මෙහෙම ප්‍රතිචක්‍රීකරණයක් කියන්නේ. වයිට් ලිකර් තියෙනවා කඩදාසි නිසා බ්ලැක් ලිකර් වෙනවා. ආයෙ අපි ග්‍රීන් ලිකර් කරනවා. ග්‍රීන් ලිකර් එකයි වයිට් ලිකර් වෙනවා. කොහොමම මේ අපි මේකට භාවිතා කරන මෙන්න මේ රසායනික සංයෝග මේක ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන්. ඒක ක්‍රාෆ්ට් ක්‍රමයක වාසියකුත් එක්ක. මේ රසායනික ක්‍රම ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් වෙන එක. හැදෙලිද? ක්‍රාෆ්ට් ක්‍රමයක වාසියක්. මේක තමයි අපි එතකොට නැවත කියනවා සල්ෆේට් ක්‍රමය හා ශාරීරික ක්‍රමය කියලා කතා කරන්නේ. හැදෙලිද? එතකොට විතර රූපේ වාට පුළුවන් ඇඳ ගන්න. මම පොඩ්ඩක් වීඩියෝ යනවා කියලා හිතනවා නම් වීඩියෝ එක පෝස්ට් කරලා රූපේ ඇඳ ගන්න පුළුවන්. හරිද? එතකොට ඊට පස්සේ බලන්න මේකේ නෝට් එක තියෙනවා මම හිතන්නේ එතන පසුව ලැබෙන දුගුරු පැහැති ද්‍රාවණයේ පෙරා එක කළු පැහැති කිව්වත් කමක් නැහැ නෝට් එකේ තියෙන දුගුරු පැහැති කියලා එක කළු පැහැති ලියාගත්ත කවන්නේ මොකද බ්ලැක් ලිකර් කියන නිසා නැත්නම් බ්ලැක් ලිකර් කියලා ලියා ගන්න කළු පැහැති ද්‍රාවණයේ පෙරා පල්පය වෙන් කර එහි දියවේදී රසායනික ද්‍රව්‍ය හා ලිග්නින් ඉවත් කිරීමට ජලය මගින් සෝදනු ලැබේ. මොකද ජලය මගින් සෝදන්නේ අර වෙන් කරගත්ත පල්පය හොඳේ. ඊට පස්සේ මෙතන මම කියන්නේ අර බ්ලැක් ලිකර් එකෙම අපිට ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් කියලා. අපි ඒක උන්නම් තවමත් දාලා ලියමු. අද ලියන්නේ ලැබෙන කළු පැහැති ද්‍රාවණය නැවත ප්‍රතිචක්‍රීකරණය මගින් ඉහත ක්‍රියාවලිය සඳහාම නැවත යොදාගත හැක. නැත්නම් ඉහත ක්‍රියාවලිය සඳහාම ප්‍රතිචක්‍රීකරණය කළ හැක. මම හිතනවා පැහැදිලි. ඕක තමයි අපේ තියෙන ප්‍රධානම ක්‍රමයක්. මොකක්ද මේකට කිව්වේ? සල්ෆේට් ක්‍රමය නැත්නම් ක්‍රාෆ්ට් ක්‍රමය. දැන් මේකෙන් අපි පල්පේ හදාගත්තනේ. දැන් පල්පේ සෑදී පල්පේ හදාගත්තා. මොකද ඒ කියන්නේ මේකේ මුලින්ම කරේ දැන් මොකද්ද? අපි කොහොමද පල්පේ සාධනිකේ පල්පේ හදලා සම්පූර්ණයෙන්ම නෑ. පල්පේ සෑදීමේ ප්‍රධාන අරමුණු දෙකයි නැවත මුලින්ම කිව්ව එක. එකක් තමයි ලිග්නින් දිය කළ සෙලියුලෝස් තන්තු වෙන් කරගන්න එක. ඒක කරා දැන් එවනියට දැන් මේක විරංජනය කරන්න ඕනේ. දැන් මේ ගත්ත පල්පේ තාම සුදු පැහැති නෑ හොඳට. ඒක නිකන් අව පැහැයක් තියෙන. ඒක විරංජනය කරන්න ඕනේ. විරංජනය කරනවා කියලා කිව්ව වර්ණයට හේතු වෙන සංයෝග ඉවත් කිරීම කියන එක. ඒතකොට ඒකේ විරංජනය කරන්න බලන්න මොනවද දානවා කියලා කියන්නේ. මේකේ විරංජන කාරක විදිහට අපිට භාවිතා කරන්න පුළුවන් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්න පුළුවන්. ඒ වගේම ඔක්සිජන් දාන්න පුළුවන්. ඒ වගේම තවදුරටත් විරංජනය කරන්න ClO2 දාන්න පුළුවන්. බලන්න මේක තියෙනවා. තවදුරටත් විරංජනය සඳහා ClO2 යොදාගත හැකියි. පැහැදිලිද? එතකොට ඒ ටික පොඩ්ඩක් හයිලයිට් කරගන්න. මොකද අපේ මොකද ක්‍රාෆ්ට් ක්‍රමේදී විරංජන කාරක විදිහට භාවිතා කරන ඒවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, ඔක්සිජන්, ඒ වගේම ClO2. හරිද?
ඊළඟට ඔන්න පළවෙනි ක්‍රමය ඉවරයි. මොකද්ද? සල්ෆේට් ක්‍රමය. නැත්නම් ශාරීය ක්‍රමය ඉවරයි. ඒක තමයි මොකද ශාරයක් නැත්නම් භස්මයක් භාවිත කරන්නේ. ඒ ටිකක් ප්‍රබල ක්‍රමය. හරිද? ඒත් අපි ඊළඟට යන අනිත් ක්‍රමයට මොකද්ද? මේ පැත්තේ තියෙන එක සල්ෆයිඩ් ක්‍රමය කියන එක. මොකක්ද නේ? ඉතින් සල්ෆයිඩ් ක්‍රමය. හරි. එතන අනිත් දෙවෙනි ක්‍රමයනේ සල්ෆයිඩ් ක්‍රමය කියලා කිව්වේ අපි. සල්ෆයිඩ් ක්‍රමය ගත්තොත් පුතේ සල්ෆයිඩ් ක්‍රමය ගත්තොත් ඒක මෙන්න මේක කේස් එකක් වෙන්නේ. ඒකෙදි අපි ප්‍රධාන වශයෙන් භාවිතා කරනවා දැන් මම ඉස්සරත් කිව්වා මේක ආම්ලික මාධ්‍ය වෙන්න ඕන. හරිද? මේක ආම්ලික මාධ්‍ය වෙන්න ඕන. ආම්ලික. හරි. එතන මේකේ කෙමිකල් සිටිර ගන්නේ ගොඩක් වෙලාවට බයිසල්ෆයිඩ් එකක් තමයි ගන්න. හරිද? ඒතර අපේ සිලබස් එකේ තියෙන බයිසල්ෆයිඩ් තමයි මැග්නීසියම් බයිසල්ෆයිඩ්. MgHSO3 twice. හරිද? මැග්නීසියම් බයිසල්ෆයිඩ් සහ ධන SO2 වායුව. SO2 වායුව. මොකද SO2 වායුව දාන්නේ? SO2 ගෑස් එක. හේතුව තමයි අපි දැන් මේක ආම්ලික කරන්න බෑ. ඒතර මාධ්‍ය ආම්ලික තත්ත්වයේ පවත්වා ගන්න අපි SO2 පුරණය කරනවා මේකට. SO2 ගෑස් එක සහ මැග්නීසියම් බයිසල්ෆයිඩ් දාන ආම්ලික මාධ්‍යයේදී අපිට පුළුවන් මැග්නීසියම් බයිසල්ෆයිඩ් භාවිතා කරලා අර මේකේ තියෙන තන්තු ටික වෙන් කරගන්න. මොකද වෙන්නේ? ඒතර ඉස්සර වගේම අර wood chips දිය වෙලා ඒකේ තියෙන ලිග්නින් ටික දිය වෙලා ඒක ඇතුළේ තියෙන ලිග්නින් මේකේ තියෙනවා ලිග්නින් wood chips ඇතුළේ තියෙන ලිග්නින් ටික දිය වෙලා ඒ ලිග්නින් ටික මේ කිමිකල් එකට එනවා මැග්නීසියම් බයිසල්ෆයිඩ් ද්‍රාවණයට එනවා. ඒ වගේම සෙලියුලෝස් තන්තු වෙන වෙනවා. අපිට ඒකෙන් උඩට පල්පේ නිර්මාණය කරගන්න පුළුවන්. පැහැදිලිද? ඉස්සෙල්ලා වගේම තමයි. ඒතර මේකෙත් ඔයාලා දීලා තියෙනවා බලන්න නෝට් එක. සල්ෆයිඩ් ක්‍රමයේදී මැග්නීසියම් බයිසල්ෆයිඩ් MgHSO3 සහ SO3 නෙමෙයි උදේන වැරද්දක් තියෙන නෝට් එකේ SO2 භාවිතයෙන් SO2 ගෑස් එක. හරිද? SO2 භාවිතයෙන් SO2 කරගන්න එක. ජව පතුරු වල ලිග්නින් දිය කර තන්තු වෙන් කරගන්න. එම තන්තු සහිත පල්පේ පෙරා පිරිසුදු කර ගැනීමෙන් අනුතුරුව විරංජනය කරයි. හරිද? ඉස්සර වගේම තමයි. ඒතොර ඒ ක්‍රියාවලියම යන්නේ මම නැවත කියන්නේ නැහැ. කෙමිකල්ස් ටික විතරයි වෙනස් වෙන්නේ. හරිද? ඒතර මේකදී අපි කියනවා සෙල්සියස් අංශක 130ත් 140ත් අතර උෂ්ණත්වයක සාමාන්‍යයෙන් පැය 6ක් 8ක් වගේ යන්න ඕන. දැන් ඉස්සර 3ක් 4ක් තිබුණේ. මේක පැය 6ක් 8ක් අතර වගේ යන්න ඕන. ඒතර වැඩිපුර කාලයක් ගත වෙනවනේ. ඒතර තේරෙන්න ක්‍රාෆ්ට් ක්‍රමයේ අලුත් ක්‍රමයේ කියන්නේ කියලා. මොකද ඒකේ කාර්යක්ෂමතාවය වැඩි, මං වැඩි. ඒ වගේම තමයි ඒකේ ප්‍රබල දේවල් ඒ කියන්නේ ලිග්නින් ප්‍රමාණය වැඩිම පවා ඒ ක්‍රමයේදී අපිට ඉය කරගන්න පුළුවන්. හරිද? ඇත්තටම මේක වඩා මේ පොඩක් චෙක් කරන්නත් පුළුවන් ඕනනම් ඔයගොල්ලෝ දන්නවනේ කෝස්ටික් සෝඩා, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ඔය මේ සොෆ්ට්වුඩ් එකක්. මම කියන්නේ ඔය සාමාන්‍යයෙන් අපි එදිනදා භාවිත කරන ප්‍රධාන සොෆ්ට්වුඩ් එකක් තමයි මොනවද අපි කියන්නේ LBCLE කියලා කියන්නේ. LBCLE කැලලක් වගේ එකක් නිකන් දාලා බලන්න ඕනේ කෝස්ටික් සෝඩා ටිකක් ඇතුළට. එහෙනම් කප් එකකට දාලා තියන්න රත් කරන්න ඕනෙත් නැහැ. හරිද? බලන්න ඒක දිය වෙලා යනවා ඇත්තටම. කෝස්ටික් සෝඩා වලට. ඒ ප්‍රබල ප්‍රතික්‍රියාවක් වෙනවා. එතන අර ඇත්තටම සෝඩියම් සල්ෆයිඩ් ඕනේ නැහැ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට ප්‍රතික්‍රියාවක් වෙනවා. ලීවර තියෙන ලිග්නින් දිය වෙන පටන් ගන්නවා. ඒක වඩා චෙක් කරන්න උනත් පුළුවන්. මොකද අපිට හරි පහසුවෙන්ම කෝස්ටික් සෝඩා ටිකක් හොයා ගන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් එකකින් නේ කෝස්ටික් සෝඩා කිව්වම ගන්න පුළුවන්. හරි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. දැන් මේකෙත් බලන්න නෝට් එක පොඩ්ඩක් බලමු අපි. මොකක්ද තියෙන්නේ? හරි උතර නෝට් එක මම හිතන්නේ මේ විදිහට රූපයක් තියෙනවා. ඒ රූපේ ටික ලියලා තියෙනවා. ඊට පස්සේ සල්ෆයිඩ් ක්‍රමයේදී විරංජනකාරක විදියට. ඒ කියන්නේ මේ ක්‍රමයේදී අපි ගොඩක් වෙලාවට දැන් ඒකෙත් දැන් පල්පය ගන්නවනේ. ඒ ගත්ත පල්පය ඊට පස්සේ විරංජනය කරන්න ඕනේ. මේක වර්ණීයවත් කරන්න ඕනේ. ඒකට අපි භාවිතා කරනවා කියනවා ක්ලෝරීන් ඩයොක්සයිඩ් ඒ කියන්නේ ClO2 කියන එක. ඊට පස්සේ සෝඩියම් හයිඩ්‍රොක්ලෝරයිඩ් NaOCl සෝඩියම් හයිඩ්‍රොක්ලෝරයිඩ් ඒක හයිඩ්‍රොක්ලෝරයිඩ් කියලා තියෙන එක වැරදි පුතේ සෝඩියම් හයිපොක්ලෝරයිඩ් වෙන්න ඕනේ. මම NaOCl හරියට දාලා තියෙනවා සෝඩියම් හයිපොක්ලෝරයිඩ්. ඊට පස්සේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් H2O2 ඒ වගේම ඔක්සිජන්. මේ ක්‍රමය පරණ ක්‍රමයනේ. ඒ නිසා මේකේ පොඩ්ඩක් වැඩිපුර විරංජනකාරක ටිකක් තියෙනවා. නමුත් අරකේ ගත්තේ හොඳ විරංජනකාරක ටික O2 ClO2 NaOH විතරයි. හරිද? පළවෙනි දැන් නූතන ක්‍රමයේදී. හැබැයි ඒ වගේම මෙතනදී කියනවා දැන් මේක අර වැඩිපුර ගන්න ඕනේ අපි ClO2 කියන එක එහෙම. sorry Cl2 කියන එක එහෙම. දැන් අරගේ ClO2 භාවිතා කරා. ක්ලෝරින් ඩයොක්සයිඩ් භාවිතා කරා. නමුත් මේකේ ක්ලෝරින් ගන්න ඕනේ.
දැන් ඔයා බලන්න මේක පල්ලෙහා කියනවා විරංජනයේ සඳහා ClO2 භාවිතය ක්ලෝරින් භාවිතයට වඩා පරිසර හිතකාමී කියලා. ඇත්තටම ඔය ක්ලෝරින් වායුව භාවිතා කරනකොට ඒක නිසා පරිසරයට විවිධ විෂ වායු නිකුත් වෙනවා. ප්‍රධාන එකක් ඔය ඩයොක්සින් වායු පිට වෙනවා කියලා අපි කියනවා. හරි ClO2 කියන එක විරංජන කාරකයක් විදිහට භාවිතා කරාම ඒකෙදි ඩයොක්සින් වර්ග පරිසරයට පිට වෙන්නේ නැහැ. ඒ නිසා ක්ලෝරින් භාවිතයට වඩා විරංජන කාරකයක් විදිහට ClO2 භාවිතය හොඳයි කියලා කියනවා. මොකද Cl2 මගින් පරිසරයට විෂ වායු ඩයොක්සින් වගේ විෂ වායු පිට ගන්නවා. නමුත් ClO2 විරංජන කාරකයක් විදිහට භාවිතා කරාට එහෙම එකක් වෙන්නේ නැහැ. මොකද ඒකත් අපිට වාසියක් කියලා ගන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ඒක නෝට් එකක් දාලා දෙනවා හයිලයිට් කරගමු විරංජනයේ සඳහා ClO2 භාවිතය Cl2 වායු භාවිතයට වඩා පරිසර හිතකාමී කියලා. පැහැදිලිද? ඔන්න එතකොට අපි කතා කරමු මොකද්ද ප්‍රධාන රසායනිකව පල්පේ නිපද වීමේ ක්‍රම දෙක. නැවත කියන්නම්. එකක් තමයි සල්ෆේට ක්‍රමය අනිත් එක තමයි සල්ෆයිට ක්‍රමය. සල්ෆයිට ක්‍රමය. හරි. සල්ෆයිට ක්‍රමය. එතකොට ඊළඟට අපි කතා කරන්නේ යාන්ත්‍රික ක්‍රමය. බලන්න දැන් ඒතකොට අපේ රසායනික ක්‍රම දෙක ඉවරයි. ඒතර පල්පේ සෑදීම විතර ඉවර කරේ. හොඳේ. ඒතර පල්පේ සෑදීම විතරක් රසායනික ක්‍රම දෙක ඉවර කළා. බලමු යාන්ත්‍රික ක්‍රමය. ඒක ලේසි. දැන් මම කලින්ම කියලාම තමයි ඒක පටන් ගත්තේ. බලන්න. මෙහිදී යන්ත්‍ර මගින් උෂ්ණත්වය හා පීඩනය සපයමින් යාන්ත්‍රිකව පල්පේ නිපදවයි. ඒතර මේ කියන්නේ ඉස්සර නම් මුතේ අර මේ ඔය ජල පහරක් ගලාගෙන යනකොට ඒ ශක්තිය භාවිතා කරලා සුළං ශක්තිය භාවිතා කරලා අර යන්ත්‍ර සූත්‍ර භාවිතා කරලා තමයි මේක අර කෙටීම කරන්නේ. දැන් මිනිස්සුන්ට මේක දවසම කොට ඉන්න බෑනේ. ඒතකොට යම් යම් උපකරණ ඒගොල්ලෝ ඒ වෙනුවෙන්ම හදලා තියෙනවා. එහෙම හදලා ඒවෙන් තමයි ඒගොල්ලෝ කඩදාසි නිෂ්පාදනය කරලා තියෙන්නේ. අර මූවින් පාර්ට්ස් තියෙන විවිධ මැෂින් වර්ග හදලා තියෙනවා. ඒ ධාන්‍ය අඹරන්න හදනවා වගේ. ඊළඟ බලන්න එතන පල්පේ නිපදවයි. ඇඹරීම හා තෙරපීම යටතේ තන්තු එකිනෙක වෙන්වන නිසා සෑදෙන පල්පයේ වැඩි ලිග්නින් ප්‍රමාණයක් අඩංගු වේ. හයිලයිට් කරන්න වැඩි ලිග්නින් ප්‍රමාණයක් තියෙන මම ඉස්සෙල්ලා කිව්වා. මොකද්ද? යාන්ත්‍රික ක්‍රමයේදී ගන්න එකේ ලිග්නින් වැඩි. හේතුව එතනද ලිග්නින් දිය කරලා නෙමේ තන්තු වෙන් කරේ. යාන්ත්‍රික ක්‍රමයක් මගින් තමයි තන්තු වෙන් කරගත්තේ. ඒතර ඒකේ ලිග්නින් යම් ප්‍රමාණයක් තියෙනවා. හරිද? දැන් කෙනෙක්ට කියන්න පුළුවන් ඉතින් ඒක අවාසියද? ලිග්නින් තියෙන එක අවාසියද? නෑ. ඒක ලිග්නින් තියෙන එක වාසියක් වෙනවා මුතේ. මොකද ලිග්නින් කියන එක ඇත්තටම ශාක සෛලයට සෛල දික්තිය දෘಢතාවය වැඩි කරනවානේ. එතකොට මේ ලිග්නින් තියෙන නිසාම අර අපි දැන් යාන්ත්‍රිකව හදන කඩදාසි වල ටිකක් ඝනකම වැඩි, ශක්තිමත්භාවය වැඩි වෙනවා මුලදී. හරිද? ඒ කියන්නේ අර ඒ තියෙන ලිග්නින් ටික අර තන්තු ටික බැඳ ගන්න උදව් වෙනවා ඇත්තටම තවදුරටත්. ඒක වාසියක්. හැබැයි මේ උදාහරණයක් කියන යාන්ත්‍රික ක්‍රමයෙන් හදන ওই කඩදාසි අර ඉස්සර ඔය පේපර් එකම ගන්න ටිකක් හයිය කඩදාසියක්, ඝනකම කඩදාසියක්, රළු බව වැඩි කඩදාසියක්, සුමට බව අඩු කඩදාසියක්. මෙන්න මේ කඩදාසි වල තව විශේෂත්වයක් තමයි ලිග්නින් අඩංගු වීම නිසා කාලයක් යනකොට මේක අවපැහැයට ලක් වෙනවා. ඒ කියන්නේ මුලදී සුදු පාටට තියෙන්න පුළුවන්. ටික කලක් යනකොට මේ කඩදාසියෙන් ටික නිකන් අර කැත කහ පාටකටපත් වෙනවා. එහෙම වෙන්න පරණ පොත්වල එහෙම තියෙන්නේ ඒ වගේ. ඒතර ඒ කියන්නේ කැත කහ පාට කියන්නේ නිකන් අර ඒජ් වෙනවා ඒ කඩදාසිය. හරිද? එතකොට ටිකක් කල යනකොට මේ කඩදාසිය අර දි รา පත් වෙන්නත් පොඩ්ඩක් බලන්න මේ ලිග්නින් නිසා. හරිද? ඒ වගේ ඒජ් වෙන්න පුළුවන් කාලයත් සමග අවපැහැයට ලක් වෙන කඩදාසි තමයි ගොඩක් වෙලාවට ලිග්නින් වැඩිපුර තිබෙන කඩදාසි වර්ග. ඒ කියන්නේ තන්තු වාසිතව ලිග්නින් පැවතීම නිසා. දැන් ඔය යාන්ත්‍රිකව නිෂ්පාදනය කරන කඩදාසි කියලා කියන්නේ ලිග්නින් තියෙන කඩදාසි. හරිද? එහෙනම් යාන්ත්‍රික ක්‍රමයෙන් මේ කතා කරන්නේ. යාන්ත්‍රික ක්‍රමය. ලිග්නින් තියෙනවා. හරිද? යාන්ත්‍රික ක්‍රමය. ඒ බලන්න එම පල්පයට විවිධ රසායනික ද්‍රව්‍ය එක් කර ලිග්නින් විනාශ නොවනසේ එහි ඇති වර්ණයක් ලබා දෙන අපද්‍රව්‍ය පමණක් විරංජනය කරයි. අන්න එතන විශේෂයක් මොකද්ද? දැන් අර යාන්ත්‍රික ක්‍රමයෙන් හදාගන්නවනේ පල්පය. මේ පල්පයේ ලිග්නින් තියෙනවා. එයි මොකද මම ඉස්සරහට කිව්වා. ඒ ලිග්නින් තියෙනවා. දැන් ගන්නවා ඒක. ඒ ලිග්නින් ටික විනාශ වෙන්නේ නැති විදිහට තමයි මේකට විරංජනකාරක දාන්න ඕනේ. මේකට විරංජනකාරක දාන්න ඕනේ. විරංජනකාරක. ඇයි ඒ කියන්නේ මේකේ මේ එන කට්ටක් කාලේ ඒකට අණුවක් හදාගත්ත පල්පයක් නේ තියෙන්නේ. එනේ ලොකු ප්‍රමාණයක පල්පය හදාගත්ත මේක ලිග්නින් දිනවා. ලිග්නින් උදව් වෙනවා මේ කඩදාසිය එකිනෙකට බැඳෙන්න.
හරිද? ඒතර ඒ නිසා ඒ ලිග්නින් ටික විනාශ වෙන්නේ නැති විදිහට මේ විරංජන කාරක භාවිතා කරන්න ඕනේ. ඒකට අපිට ඉස්සර දාපු ඔක්කොම විරංජන කාරක දාන්න බෑ. මේක ගොඩක් වෙලාවට විරංජන කාරක විදිහට දානවා කියලා කියන බලන්න සෝඩියම් බයිසල්ෆයිඩ් NaHSO3 සෝඩියම් බයිසල්ෆයිඩ් පළවෙනි එක. ඊට පස්සේ කැල්සියම් හයිපොක්ලෝරයිඩ් CaOCl2 twice. හරිද? Cl twice. OCl twice. calcium hypochlorite. OCl තමයි hypochlorite කියලා කියන්නේ. calcium නිසා අතන 2 එක එනවා. හරි. ඊට පස්සේ NaOCl sodium hypochlorite. NaOCl sodium hypochlorite. NaOCl. හරි sodium hypochlorite. ඊළඟ එක ටියුබ් එකේ තියෙනවා sodium peroxide. Na2O2. Na2O2 අන්තිම එක SO2. ඒතර මෙන්න මේ කියන ටික අපිට යොදා ගන්න පුළුවන් මොනවා විදිහටද විරංජන කාරක විදිහට. දැන් මේක අපිට ගන්න බෑ මොනවද බලන්න අපි ඉස්සෙල්ලා ගත්ත ප්‍රධාන ඒවා කීපයක් ගන්න බෑ. ක්ලෝරීන් ගන්න බෑ. හරිද? මෙතනදී අපි ඔක්සිජන් අරගෙන නැහැ. මෙතනදී අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අරගෙන නැහැ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මම කියනවා ලිග්නින් විනාශ කරන එක කෙනෙක්. මේ ඒතර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අරගෙන නැහැ. ක්ලෝරීන් අරගෙන නැහැ. ClO2 අරගෙන නැහැ. ඒතර ඒ වගේ ප්‍රධාන අපේ ඉස්සර තිබුණු විරංජන කාරක ටික නැතුව තමයි මෙතනට අරගෙන තියෙන්නේ. පැහැදිලිද? ඒතර ඔය විදිහට විරංජන කාරක කීපයක් මතක තියාගන්න MCQ සඳහා. ප්‍රධාන විරංජන කාරක විදිහට ඉතින් අර ටික මතක තියෙනවනේ මොනවද? ඔක්සිජන්, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, ClO2, Cl2, H2O2 කොහොමත් අපි විරංජන කාරක විදිහට ගන්නවනේ. හැබැයි අර මේකේ විශේෂත්වයක් තියෙනවා. ඒකේ ප්‍රධානම භාවිතා කරන්න බෑ. හරි. ඒතර ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේකේ SO2 මේක පුළුවන් විශේෂයෙන්ම යා කලිනුත් අපි මේ භාවිතා කරනවා. ඒ කියන්නේ ආම්ලික මාධ්‍ය තියෙන කෙනෙක් එයා අපි භාවිතා කරන්න පුළුවන්. හරිද? ඊළඟට ඔන්න දැන් අපි මේ විදිහට දැන් අපේ පල්පය හදලා ඉවරයි. පල්පය විරංජනය කරලා ඉවරයි ප්‍රධාන ක්‍රම දෙකෙන්. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? දැන් අපි අර පළවෙනි පියවර වලට යන්න බලන්න. මොකද පල්පය හැදුවට පස්සේ මොකද අපි කරනවා කිව්වේ? පල්පය හැදුවට පස්සේ අපි ෂීට් සෑදීම කරන්න ඕනේ. ඊට පස්සේ වියලීම කරන්න ඕනේ. තෙත් කිරීම කරන්න ඕනේ. තෙත් කිරීමට පස්සේ වියලීම හා ආලේපනය කරන්න ඕනේ. මොකද්ද මේ කියන කතාව? දැන් පුතේ පල්පය හදලා ඊට පස්සේ ප්‍රොසෙස් එක යන්න ඕනේ මේ පල්පේ තුනී ලේයරයක් වගේ තැම්පත් කරන්න ඕනේ. ඒතර මේක ඔය සාම්ප්‍රදායිකව නම් පොඩි දැලක් අරගෙන දැල අර අපේ අර පල්පේ තියෙන ලොකු ද්‍රාවණයක් ඇතුලේ. අනුක දැන් අර කිරි එකක් වගේ එකක්. ඒකට මුල දැලක් ඇතුලට යවුවට පස්සේ ඒ දැල මත ඉතා කුඩා තුනී අර පල්පේ ස්තරයක් රැඳෙනවා. අර සෙලියුලෝස් තන්තු ලේයරයක් හැදෙනවා. අන්න ඒක ඊට පස්සේ අපි වේලලා ප්‍රෙස් කරලා හිම ගන්නවා. එහෙම නැත්නම් තව ක්‍රමයක් තමයි දැන් යාන්ත්‍රිකව කරනකොට එහෙම දැල් භාවිතා කිරීමක් නෙමෙයි කරන්නේ. අර පල්පේ ඉතා තුනී ස්තරයක් විතර දිගටම රෝලකට යවනවා. ඒ රෝලෙදී ඉහළ උෂ්ණත්වයකින් මේක වියලීම වෙනවා. ඒ වියලීමත් එක්ක ඒ රෝලෙදී තෙරපීමකුත් වෙනවා. මේ තෙරපීම සහ වියලීම වගේ ඉතා කඩදාසියක් හැදෙනවා. ඒක තෙරපන ප්‍රමාණය සහ ඒ ගන්න ඝනකම මත ඒ කියන්නේ රෝලට අර පල්පේ නිකුත් කරන ඝනකම මත ගේජ් එක මත අපි කියනවා කඩදාසියේ GSM වගේ වෙනස් කරනවා කියලා නේ. මම හිතන්නේ grams per square meter කියන එක. ඒක ග්‍රෑම් එකක කොච්චර ස්කන්ධයක් තියෙනවද කියන එක. grams per square meter කියන එක වෙනස් වෙනකොට ඝනකම වෙනස් වෙන තමයි GSM වගේ වැඩි වෙන්නේ. අර වැඩි වෙන්නේ. ඒකට මේ වගේ අදාළ යම් නිශ්චිත මිනුමකට අර රෝලට අර පල්පය දානවා. දාලා රෝල කැරකෙනකොට ඒකට තර තුනී ස්තරයක් විතර රෝල මත පල්පය එකතු වෙලා ඒක කඩදාසියක් බවට පත් කරනවා. හරිද? මේක මම අර මේක දැන් අපිට මේ වෙන ක්‍රියාවලියනේ මට ඕනේ උනේ. මේ කරන්නේ මෙතෙන්ට වෙනකන් ඉන්නේ කොහොමද කියන එකනේ. එතනදී නමුත් අර මේ පියවර ටික චුට්ටක් අපි සරලව පොඩ්ඩක් තේරුම් ගමු. දැන් මම ඔයාලට කිව්වා ඒක අර පියවර 4 පළවෙනි එකේදී කිව්වා මොකද්ද? පල්පේ සෑදීම එක හරි ඊළඟට ෂීට් සෑදීම අර රෝලක් මගින් කරනවා හෝ නැත්නම් කුණී දලක් මත එල්ලලා කරනවා කියපු එක මම ඒක වීඩියෝ එකක් පෙන්නන්නම් දැන්. ඒ වගේම තෙත් කිරීම ඊට පස්සේ වියලීම හා ආලේපනය. එතකොට අර අන්තිමේදී කියනවා නෝන වියලීම හා ආලේපනය කියන එක. එතනදී ඔය මේ වියලීම කොහොමද දැන් අපි දන්නවා අර තෙත ඉවත් කරන්න මේ කඩදාසියේ වේලන්න ඕන. ඊට පස්සේ ආලේපනය කියන කොටසදී වෙන්නේ මේකට ඔය කඩදාසියේ දැන් ඔය සෙලියුලෝස් තන්තු ස්තරයන් තියෙන්නේ මේක ඒකාකාරී බව අඩු වෙන්න පුළුවන් නේද? ඒ වගේම කඩදාසිය print කරනකොට ඉතා සාස්සන්ට සුමටව print වෙන්නේ නැති වෙන්න පුළුවන්. නැත්නම් තීන්ත හරියට උරා ගන්න නැති වෙන්න පුළුවන් මේ කඩදාසියේ සෙලියුලෝස් ඒකාකාරව තැම්පත් වෙලා නැත්නම්.
ඒ නිසා ඔය හොඳ කඩදාසි වර්ග නිෂ්පාදනය කරන මේ ආලේපනය කියන පියවර කරනවා පුතේ ගොඩක් වෙලාවට යම්කිසි ඔය ද්‍රාවණයක් නැත්නම් ඒ කියන්නේ මැටි ඊට පස්සේ සෝඩියම් කැල්සියම් කාබනේට් මැග්නීසියම් කාබනේට් ඒ වගේ ද්‍රව්‍ය මිශ්‍ර කරපු යම් මිශ්‍රණයක් නැත්නම් අර පල්පයත් එක්කම මික්ස් කරපු එකක් ආලේප කරනවා. නැත්නම් ඒක පේන්ට් එකක් වගේ උඩ ගන්නවා. එතකොට ඒකත් එක්ක පුළුවන් මේ ආලේපනයේ මගින් අපිට අර තුනී කඩදාසියක් හදාගන්න. මොකද දැකලාදී සමහර කඩදාසි වල ආලේපනය කරපු පැත්ත හොඳ සුමටව තියෙනවා. අනිත් පැත්ත රළුව තියෙනවා. ඒතකොට සමහර සුමට පැත්ත තමයි අපිට අර මේ සමහර දේවල් සඳහා භාවිතා කරන්නේ. ඒ කියන්නේ හොඳ පැත්ත නරක පැත්ත කියලා කඩදාසි දෙකක් තියෙන්න පුළුවන්. සමහර ඒවා හොඳ හැම එකීම නෙමෙයි. එතකොට ආලේපන ක්‍රියාවලියක් කරනවා. පැහැදිලිද? ඔන්න ඔය ටික තමයි අපි කතා කරේ. එතකොට නෝට් එකේ අන්තිම තව කොටසක් තියෙනවා අපිට ඉතුරු වෙලා. මොකද? මෙන්න මේ ටික. කඩදාසි නිෂ්පාදනයේ තනිත් කර්මාන්තවලදී වගේම ප්‍රධාන ද්‍රව්‍ය දෙකක් ඔය කියපු පල්පෙට එකතු කරන්න පුළුවන්. එකක් මේකේ පෙරවුම් ද්‍රව්‍ය එකතු කරනවා. දැන් ඔයාලට මතකද පෙරවුම් ද්‍රව්‍ය විදිහට අපි ගන්නේ ප්‍රමාණය වැඩි කරලා ලාභය වැඩි කරගන්න. හැබැයි මේක නම් ඇත්තට ප්‍රමාණය වැඩි කරනකොටත් වඩා මේකේ විශේෂ ගුණාංග ගන්නත් මේව එකතු කරනවා මේ පෙරවුම් ද්‍රව්‍ය විදිහට. විශේෂයෙන් මේක අපි සඳහන් කරලා තියෙන බලන්න සාදාගත් පල්පේට පෙරවුම් ද්‍රව්‍ය විදිහට කැල්සියම් කාබනේට් දාන්න පුළුවන් කෙලින්ම මිශ්‍රණයට. ඒ වගේම මැටි දාන්න පුළුවන්. තව වැදගත් එකක් ටයිටේනියම් ඩයොක්සයිඩ් දාන්න පුළුවන්. මේක MCQ පටලන්න පුළුවන් තරම්. ඇයි ඒ? තීන්ත නිෂ්පාදනයේ ටයිටේනියම් ඩයොක්සයිඩ් කිව්වේ වර්ණකයක්. පෙරවුම් ද්‍රව්‍යයක් නෙමෙයි. කඩදාසි නිෂ්පාදනයේ TiO2 ටයිටේනියම් ඩයොක්සයිඩ් කියන්නේ පෙරවුම් ද්‍රව්‍යයක්. පැහැදිලිද? ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඒ නිසා ඔන්න මේකේ TiO2 භාවිත කරනවා පෙරවුම් ද්‍රව්‍යයක් විදිහට කඩදාසි වල. ඊළඟට ඊට අමතරව කියනවා තන්තු හොඳින් එකිනෙක බැඳීමට බැඳුම්කාරක ද්‍රව්‍ය ලෙස බහු අවයවික ද්‍රාවණ හෝ ස්ටාර්ච් භාවිත කරයි. ඇත්තට මේක බහු අවයවික ද්‍රාවණයක් ලෙස ස්ටාර්ච් භාවිත කරයි කිව්වත් හරි. ඒ කියන්නේ ඇත්තට මේක ස්ටාර්ච් කියන පිෂ්ඨය වගේ මිශ්‍රණයක් භාවිත කරනවා අර කඩදාසියේ තියෙන තන්තු හොඳට බැඳිලා ශක්තිමත්භාවය වැඩි කරන්න. කඩදාසි වල අර සෙලුලෝස් තන්තු හොඳින් එකිනෙක ඇලෙන්න උදව් වෙන්න. පැහැදිලිද? එතකොට ඒක කෙලින්ම අර කඩදාසි නිෂ්පාදනයේදී පල්පයට එකතු කරන දේවල්. එතකොට ස්ටාර්ච් වගේ දේවල් භාවිත කරනවා. ඊට පස්සේ අවසානයේ කියනවා විරංජනය කළ පල්පයට අවශ්‍ය ද්‍රව්‍ය සමග මිශ්‍ර කිරීමෙන් අනතුරුව දැලක් මත තුනී කර ජලය ඉවත් කරගනී. තවදුරටත් යාන්ත්‍රික පීඩනයට ලක් කර වියලීම් මගින් කඩදාසි නිෂ්පාදනය කරයි. අවසානයේ අර ආලේප කිරීමත් වියලීමට පස්සේ යනවා අර මම ඉස්සෙල්ලා කියපු. හරිද? ඔන්න ඔය ටික තමයි එතකොට අපේ කඩදාසි නිෂ්පාදනයේ තියෙන බලමු වීඩියෝ එකට එමු. බලමු වීඩියෝ එකේ අර කතා කරපු wood chip එක මොන වගේද? ඊට පස්සේ අර කතා කරපු පල්පේ හැඩය මොන වගේද? ඒකේ වර්ණය මොන වගේද? ඒ ටික පොඩ්ඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. පැහැදිලිද? හොඳයි. එන්න එහෙනම් වීඩියෝ එකට. From Idaho sawmills. Each truck is raised to an 80-degree angle and emptied. Its contents then හරි. මං හිතන්නේ දැන් ඔයාලට පේනවා වීඩියෝ එක අපි ප්ලේ කරමු. බලන්න මෙතනදී ඔයාලට පේනවා මේ පේන්නේ මොනවද? wood chips කියන එකනේ. ඔතනින් ඔයාලට පේනවා wood chips ගලාගෙන යනවා. එතකොට මේ තියෙන්නේ wood chips වලට අමතරව එතනින් ඉවත් වෙන අනිත් කොටස්. ඒ කියන්නේ sawdust එක කියන්නේ ඒක අර පතුරු කොටස්. ගොඩක් වෙලාවට දැන් මේක කොටස් දෙකක් තියෙනවා. දැන් මේ තියෙන්නේ යම් සමහර කොටස් අපිට කඩදාසි නිෂ්පාදනයට යොදා ගන්න පුළුවන්. සමහර ඒවා බෑ. හරි දැන් මේ තියෙන්නේ ඒකේ මූලික අවධියේ තියෙන wood chips වගේක්. මේක අර කඩදාසි නිෂ්පාදනය යොදා ගන්න බැරි කොටස් ඇත්තරම ඒගොල්ලෝ ඊට පස්සේ දහනය කරලා විදුලිය නිපදවන්නත් භාවිතා කරනවා. ඒවා දහණයෙන් එන ඒවා තමයි විදුලිය නිපදවන්නේ. දැන් මේ යන්නේ wood chips. ඒ wood chips ටික ඒගොල්ලෝ අර යම් කිසි කියන්නේ ප්‍රමාණයකට නිවැරදි ප්‍රමාණයකට හදනවා. මොකද මේ ඒ අර කිමිකල් එකේදී කොයි වගේ ප්‍රමාණයකදී යන්නේ කියලා. දැන් මෙතන පෙන්වනවා බලන්න. ඒ wood chip එකක් ගත්තොත් එimhe සාමාන්‍යයෙන් 4න් 2ක් විතර ජලය 4න් 1ක් විතර සෙලුලෝස් කියලා කියනවා. ඒ වගේම ඉතුරු 4න් 1 සම්පූර්ණයෙන් මේක හැදිලා තියෙන්නේ ලිග්නීන් වලින්ලු. මේ තියෙන්නේ මෙන්න මේ පැත්තේ පෙන්වන්නේ. එතකොට මෙතන පෙන්වනවාට ලිග්නීන්. ඒතර මේ ලිග්නීන් තියෙන්නේ මෙන්න මේ විදිහට සෙලියුලෝස් තන්තු බන්ධනය කරලා තමයි තියෙන්නේ. ඒතර බැඳිලා තියෙන සෙලියුලෝස් තන්තු අපි ලිග්නීන් ඉවත් කළොත් වෙන වෙනවා. දැන් බලන්න මේ තියෙන අර කිමිකල් එකෙන් අර දිය කරලා.
wood chips ටික දිය කරලා මෙහෙම මේ wood chips ටික අර බලන්න steam එකෙන් තමයි මේක heat කරන්නේ. ඒතර steam එකෙන් heat කළා මෙන්න මේ විදිහට අර white chemical එක දාලා white liquor කියලා තියෙන එක wood chips ටිකත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. දැන් steam එක හරහා තාපය සපයනවා. ඒ කියන්නේ හුමාලය හරහා. ඒක නිසා මොකද වෙන්නේ? අර wood chips ටික හොඳට දිය වෙනවා. දිය වෙනවා කියලා කියන්නේ lignin ඉවත් වෙනවා. බලන්න ලස්සනට පේනවා white liquor ඇවිල්ලා lignin ටික දිය කරලා අරගෙන යනවා. දැන් wood chips වල තියෙන cellulose තන්තු වෙන් වෙනවා. එතන මෙන්න මේ විදිහට අර white liquor lignin එක දිය වුණාම අපි කියනවා black liquor කියලා. බලන්න. අර බංගේ ප්‍රතිචක්‍රීකරණ ක්‍රියාවලිය. ඒ ගන්න එක black liquor. ඊට පස්සේ black liquor අපි ඒක වාෂ්ප කරනවා, රත් කරනවා. ඒ වාෂ්ප කරාම හැදෙන එකට තමයි අපි ඊළඟට කියන්නේ green liquor කියලා. බලන්න. ඒකත් එක තවදුරටත් අපි මේක වාෂ්ප කරනකොට හැදෙනවා. දැන් ඒ කියන්නේ දැන් අර lignin ටික දහනය වෙලා වගේ හැදෙනවා එතනදී green liquor. හරිද? ඊට පස්සේ මේ green liquor අපිට තවදුරටත් පුළුවන් දැන් මෙතන පෙන්වන්නේ මේ අර ඒගොල්ලෝ නිපදවන්න රත් කරලා green liquor එක ඊට පස්සේ white liquor බවට පත් කරනවා. අර අතන පෙන්වන්නේ ඒගොල්ලෝ අර මේ ශක්තිය නිපදවා ගන්න විදිහ මේ ක්‍රියාවලියට. බලන්න මේක process එක පෙන්වන මේ white liquor තියෙනවා, green liquor තියෙනවා, ඊට black liquor එනවා, green liquor වෙනවා, ඒක white liquor වෙනවා. මේ ක්‍රියාවලිය තමයි යන්නේ. සිලබස් එකේ ඔය process එක කියන්න ඕනේ නැහැ හොඳේ. ඒ කියන්නේ මෙහෙම ප්‍රතිචක්‍රීකරණය වෙනවා කියන එක කිව්වහම ඇති. එහෙම නැත්නම් මේක අර නම් තුන මතක තියාගන්න එක වැදගත් වෙන්නේ නැහැ. හරි බලන්න මේ තියෙන ඒතර විශාල ලොකු කර්මාන්ත ශාලාවක ඒ අර process එක වෙන තැන්. මේ නැවත වාට පෙන්වන්නේ අර මේ හොදපු නැති දැන් අර පල්ප් එක හදලා පල්ප් එක සෝදන්න ඕනනේ. ඒ සෝදපු නැති පල්පය. දැන් මේ පෙන්වන්නේ අර සෝදපු නැති පල්පය. ඒ පල්ප් එක හොදලා නැහැ. ඒක හොදලා නැහැ කියන්නේ තාමත් අර කිමිකල් එකෙන් වතුර අයින් කරලා මේ බ්ලැක් ලිකර් එක අයින් කරලා විතරයි. හරිද? බ්ලැක් ලිකර් එක අයින් කරලා. දැන් මේ තියෙන්නේ අර පල්පේ ජලයෙන් සෝදලා බලන්න දැන් අර wood chips වලට වෙලා තියෙන දේ. පල්පේ ජලයෙන් සෝදලා ඊට පස්සේ ඒකට අපි දාලා තියෙනවා අර සුදු පාරට පෙන්වුව ඔයාට විරංජනකාරකක් දාලා. දැන් මේ තියෙන විරංජනකාරක දාපු නැති එක, මේ තියෙන විරංජනකාරක දාපු එක. පැහැදිලිද? මෙතන මේ පෙන්වන්නේ විරංජනකාරක දාපු එක. ඔන්න බලන්න. අපි නැවත බලමු. ඔය පෙන්වන්නේ විරංජනකාරක දාපු නැති. තාම මේ කියන්නේ සම්පූර්ණයෙන්ම විරංජනේ නොවූ පල්පය. විරංජනේ වුණාට පස්සේ බලන්න මේක නෙමේ. මේ තියෙන්නේ විරංජනේ වුණාට පස්සේ මේක පල්පය. පේනවනේ. එතකොට ඕක තමයි දැන් මේ වතුරත් එක්ක මික්ස් වෙලා යන්නේ. බලන්න ඒක ඊට පස්සේ තුනී ස්තරයක් විදිහට අර වගේ රෝල් එක තැම්පත් වෙනවා. ඒක තමයි ඊට පස්සේ ප්‍රෙෂර් කරලා අපි ගන්නෙ. හරිද? ඒතර මේක තමයි සම්පූර්ණ අපි ඔය කඩදාසි නිෂ්පාදනය කියන. ඇත්තට මම ඔයාලට පෙන්නුවේ ක්‍රාෆ්ට් ක්‍රමයේ තමයි අර වගේ කිමිකල්ස් රීසයිකල් වෙන්නේ. බලන්න රෝල් හරහා යනකොට වැඩි වෙනවා කියලා කියන්නේ. ගොඩක් වෙලාවට මේ කඩදාසි නිෂ්පාදන කර්මාන්ත ශාලා ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ හීට් එක පාවිච්චි කරලම විදුලිය හැමන් නිපදවා ගැනීම කරනවා. ගොඩක් වෙලාවට ඒ කියන්නේ self sustain විදිහට තමයි මේ කඩදාසි කර්මාන්ත ශාලා හදලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ බල ශක්තිය ඒගොල්ලම නිපදවා ගන්න විදිහට. ඒකට අර ඒ බල ශක්තිය අර මේව දහනය කරලා අමතර කොටස් දහනය කරලා එන එකකින් හුමාලය හදලා ඒ හුමාලයෙන්ම තමයි විදුලිය නිපදවන්නේ සහ ගොඩක් වෙලාට ඒ හුමාලයෙන් තමයි අර අවශ්‍ය තාපය නිපදවා ගන්න මේ process එකට ඕන. හරි. එතකොට ළමයි එහෙනම් ඔන්න ඔය ටික තමයි අපිට තියෙන්නේ මේ කඩදාසි නිෂ්පාදනයට. හරි. එතකොට දැන් අපිට කඩදාසි නිෂ්පාදනය අපි එහෙනම් අද මෙතනින් ඉවර නවත්තමු. දැන් ඔයා දන්නවා දැනට මේ අපි කර්මාන්ත රසායනය පාඩමේ අපේ ශ්‍රී ලංකාවේ ප්‍රධාන රසායනික කර්මාන්ත ටික ඉවර කළා. එහෙනම් අපි අද නවතිමු. හොඳට රසායනික කර්මාන්ත පාඩම බලා ගන්න. මේ පාරත් අපි බලාපොරොත්තු වෙනවා රචනා ප්‍රශ්නයක් රසායනික කර්මාන්ත පාඩමේ. good luck.